Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගොඩක් පහසු රසවත් ඒ වගේම පෝෂණීය උදාසන ආහාරයක් හදාගන්න විදිය. ඒ වගේම අපිට මේක හදාගන්න පාන් පිටි, හාල් පිටි කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ඔන්න ඒ නිසා පාන් පිටි, හාල් පිටි කන්න අකමැති කෙනෙක්ට මේ රෙසිපි එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් අපි දැන් බලමු මේ පහසු රසවත් පෝෂණීය උදාසන කෑම කොහොමද හදන්නේ කියලා. මම මේ පෝෂණීය රොටි එක හදන්න රුලන් කෝප එකක් අරගෙන තියෙනවා ග්‍රෑම් 200ක්. ඒක මම මේ වගේ ලොකු බෝල් එකකට දාගන්නවා. ඊළඟට මම මේ රුලන් එකට ඒට්ස් තේ හැඳි භාගයක් එකතු කරනවා. ඉතින් මේ වෙලාවේ ගෙදර ඒට්ස් නැති කෙනෙකුට ආපු සෝඩා එකතු කරන්න පුළුවන්. ආපු සෝඩා එකතු කරන ආකාරය වීඩියෝ එකේ පල්ලි හතේ ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. එතනින් ගිහින් බලන්න. ඊළඟට මම සීනි තේ හැඳි දෙකක් එකතු කරා. දැන් මම මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් මම මෙතන අරගෙන තියෙනවා පොල් කිරි කෝප එකක් මිලිලීටර් 250ක්. පොල් කිරි එක ටිකෙන් ටික දාම මේ රුලන් එක හොඳින් මිශ්‍ර කරනවා. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ බලන්න ඔයගොල්ලෝ ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තමයි subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහින් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් videos miss නොවී නරඹන්න පුළුවන් ඔයාට. ඔයාට මෙතනදී පොල් කිරි වෙනුවට වතුර උනත් එකතු කරන්න පුළුවන්. ඉතින් පොල් කිරි එකතු කරපුවාම ගොඩක් රසවත් මේ රොටි එක. අපේ රොටි මිශ්‍රණය මේ වගේ ටිකක් දී ගතිය තමයි තියෙන්නේ. ඊළඟට මම මේක උඩින් වහලා පැය එකමාරක් වගේ පිපෙන්න පැත්තකින් තියෙනවා. ඉතින් පැය එකමාරක් වගේ ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ රොටි මිශ්‍රණය හොඳින් පිපිලා තියෙන්නේ කියලා. මේ වගේ ටිකක් උඩට පිපිලා හිල් හිල් වගේ ඇවිල්ලා තියෙන්න ඕනේ. ඊළඟට මම මේ රොටි මිශ්‍රණයට ග්‍රේට් කරගත්ත කැරට් ටිකක් එකතු කරනවා. සාමාන්‍ය පොඩි කැරට් ගෙඩි භාගයක් වගේ. ඒත් එකම හීනෙට කපාගත්ත ලුණු ගස් දෙකක් මේකට එකතු කරනවා. ඒ වගේම හීනෙට ලියාගත්ත ගෝවටියකුත් එකතු කරනවා. ඉතින් මේ වෙලාවේ ඔයගොල්ලෝ ගත්තේ තියෙන ඕනම එළවලු වර්ගයක් එකතු කරන්න පුළුවන් මේකට. මෙතන තියෙනවා හීනෙට ලියාගත්ත ලුණු ටිකක්, බෙල් පෙපර් ටිකක් සහ කරපිංචා ටිකක්. ඒ ටිකත් මම දැන් මේ මිශ්‍රණයට එකතු කරනවා. ඊළඟට ලුණු තේ හැඳි එකක්, කැලි මිරිස් කුඩු තේ හැඳි එකක් මේකට එකතු කරනවා. දැන් මම කරන්නේ මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඔන්න මේ වෙලාවේ ඔයගොල්ලෝ පේනවා ඇති අපේ රොටි මිශ්‍රණය ඝන ඩෝ එකක් විදිහට තමයි තියෙන්නේ කියලා. ඊළඟට මම මේකට ලොකු බිත්තර එකක් එකතු කරනවා. මෙතෙන් දෙවා බිත්තර ගන්න අකමැති නම් නොදා හිටියා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් මම බිත්තර එකත් රොටි මිශ්‍රණයට මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා තවත් පොල් කිරි කෝප කාලක්. මම දැන් පොල් කිරි කෝප කාලත් රොටි මිශ්‍රණයට එකතු කරනවා. ඉතින් මම මේ වෙලාවේදී රොටි මිශ්‍රණයේ පදම බලමින් අවශ්‍ය පොල් කිරි හෝ වතුර ප්‍රමාණය එකතු කරන්න. අපේ රොටි මිශ්‍රණය මේ වගේ ගන්නට වැක්කිරෙන මට්ටමට තියෙන්න ඕනේ. ඔයගොල්ලෝ පේනවා ඇති. දැන් මම යන්නේ රොටි ටික පුච්ච ගන්න. ඒකට මම මේ වගේ පොඩි පෑන් එකක් ලිපේ තියලා තියෙන්නේ. පෑන් එක රත් වුණාට පස්සේ තෙල් මේසඳි එකක් වගේ එකතු කරනවා. තෙල් එක හොඳින් රත් වුණාට පස්සේ රොටි මිශ්‍රණයෙන් අවශ්‍ය ප්‍රමාණය දාගන්නවා. ඉතින් ඔයාලට මේ ප්‍රමාණයෙන් ලොකු රොටි නම් දෙකක් වගේ හදාගන්න පුළුවන්. පොඩි ඒවා නම් තුනක් හදාගන්න පුළුවන්. ඉතින් අපි මේ හදාගන්න රොටි ගොඩක් ලොකු ඒවා සාමාන්‍යයෙන් එකක් දෙනෙකුට වගේ ප්‍රමාණවත්. ඊළඟට මම කරන්නේ රොටි එක මේ විදිහට උඩින් වහලා අඩු ගින්දරේ හොඳින් පුච්ච ගන්නවා. ඔයාලා පේනද රොටි එක පිච්චිගෙන එද්දි හොඳින් පිම්බිලා එනවා කියලා. රොටි එකේ මතු පිට හොඳ වියලි ගතියට එනකම් පුච්ච ගන්න. රොටි එකේ මතු පිටත් මේ වගේ හොඳ වියලි ගතියට ආවට පස්සේ මේක අනිත් පැත්තට හරවලා ඒ පැත්තත් හොඳින් පුච්ච ගන්න ඕනේ. දැන් රොටි එකේ උඩ යට දෙකම හොඳින් පිච්චිලා තියෙන්නේ. මම දැන් මේක පෑන් එකෙන් එළියට අයින් කරගන්නවා. දැන් අපිට මේ විදිහට ඉතිරි රොටිත් හදාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පොඩි ඒවා හදනවා නම් ඊට වැඩිය වැඩි ප්‍රමාණයක් හදාගන්නත් පුළුවන්. ඉතින් මෙතන මම ඒ විදිහට හදාගත්ත රසම රස පෝෂණීය රුලන් රොටි ටික අලි පෙන්නට හරිම ලස්සන පාටකක් තියෙනවා කියලා. ඒ වගේම හොඳ සොෆ්ට් ගතියක් මේකේ තියෙනවා. ඔයාලට කඩද්දි මේක පේනවා ඇති. ඒ වගේම තමයි ඇතුළත් හරිම ලස්සනට තියෙනවා. ඒ වගේම හොඳ සුවඳක් මේකේ තියෙනවා. ඒ වගේම තමයි මේකේ රසයත් ගොඩාක් හොඳ රසයක් තියෙනවා. කිසිම කරි වර්ගයක් නැතුව නිකන් උනත් කන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.